සුබ දවසක් කියලා පිළිගන්නවා රජිත ශහාන් YouTube channel එකට. ඉතින් අද මම ඔයගලන්ට කතා කරන්න හදන්නේ Adobe XD වල plugins එක. අපි plugins පහක් අද අපි අද Adobe XD වල තියෙන හොඳ අපිට වැඩ කරන්න පුළුවන් හොඳ plugins පහක් ගැන තමයි මම අද කතා කරන්න ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පහුගිය දවස් ටික ඇතුළත මගේ තිබ්බ වෙලාමදිකමත් එක්ක මට වීඩියෝස් දාගන්න අමාරු වුණා. ඉතින් ඒ වගේම තමයි ඉස්සරහට මම තව පොඩි courses කීපයක් ඔයගලන්ට වෙනම අරගෙන එන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් මේ දවස්වල ඒ වැඩ කරගෙන යන්නේ. ඉතින් කලින් කිව්වා වගේම අද අපි කතා කරන්න යන්නේ Adobe XD වල plugins ගැන. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයාලට තේරෙන්නේ නැති මොනවා හරි තැනක් තියෙනවා නම් ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගේ personal Facebook එකට හරි message එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් විදිහකට මම ඕනම වෙලාවක ඔයගොල්ලන්ට කතා කරන්න. ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට විසඳුම් දෙන්න මම ලෑස්ති. එහෙනම් අපි බලමු අද අපි කොහොමද කියලා plugins එක වැඩ කරන්නේ. හොඳයි එහෙනම් මම ඉස්සෙල්ලා කතා කරා වගේම අපි අද කතා කරන්න යන්නේ Adobe XD වලට පාවිච්චි කරන plugins ගැන. ඉතින් මේ plugins වලදී මම දැනට ඔයගලන්ට අද දවසට plugins පහක් වගේ කියලා දෙන්නම්. ඉතින් අපි ඉස්සරහට තවත් plugins ගැන මම අරගෙන එන්නම්. ඉතින් මම මේවා වැඩ කරන plugins වලින් ටිකක් ආස සහ ටිකක් අපිට වැඩ ගන්න ලේසි අපිට හොඳ plugins ගැන තමයි අද මම කතා කරන්න හදන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉස්සෙල්ලාම කියන්න මේ plugins අපිට install කරන්න දෙන්නේ නැත්නම් අපි අනිවාර්යයෙන්ම Adobe Creative Cloud කියන software එක install කරගන්න ඕනේ. ඉතින් Adobe Creative Cloud කියන software එක අපිට install කරගන්න අපිට පුළුවන් Google එකේ search කරන Adobe Creative Cloud කියලා ඉවරලා එතකොට download කරගෙන ඔයාලට පුළුවන් ඒක install කරගන්න. install කරගත්තට පස්සේ අපිට මෙයාලා plugins ඔක්කොම activate කරන්න දෙනවා. එතකොට ඒ වගේම තමයි මෙන්න මේ plugins අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ plugins කියන මේවකට ගියාට පස්සේ browse plugins කියන option එක. මෙන්න මේ browse plugins කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට plugins open වෙනවා. ඉතින් මෙතනදී අපිට පුළුවන් මෙන්න මේ browse කියන option එකට ගිහින් නැත්නම් මේ manage කියන එකේදී තියෙන්නේ අපි ගාව තියෙන plugins. ඒ වගේම මෙන්න මේ browse කියන එකේදී පුළුවන් අපිට ඕනම plugin එකක් browse කරගන්න. ඒ වගේම තමයි මෙතනදී අපිට මෙන්න මේ plugins එක මෙතනදී අපි කැමති ඕනම plugin එකක් අරගෙන install කරලා ඉවර වෙලා අපිට පාවිච්චි කරන්න නැත්නම් අපිට හදාගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. එහෙනම් ඉස්සෙල්ලාම අපි බලුවොත් එහෙම ඉස්සෙල්ලාම මම කතා කරන්නම් ඕගොල්ලන්ට මෙන්න මේ color scale කියන plugin එක. මේ color scale කියන plugin එක අපි වැඩ කරන්න ක්ලික් කරාට පස්සේ වැඩ කරන්නේ නැහැ. ඒකට හේතුවක් තමයි මේ color scale කියන plugin එක අපි පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් මම ඉස්සෙල්ලා මෙන්න මෙහෙම ස්ක්‍රෝ එකක් ඇඳලා ඉවර වෙලා මේක බෝඩ් එක නම් අයින් කරලා දාලා මම මෙයාට කලර් එකක් ෆිල් කරගන්නවා. ෆිල් කලර් එකක් දාගෙන ඔය වගේ කලර් එකක් මම මෙයාට ෆිල් කරගන්නවා. එතකොට දැන් මෙතනදී අපි මොකක් හරි අපි ආර්ට්වර්ක් එකක් නැත්නම් අපි UI එකක් අපි ක්‍රියේට් කරනකොට අපිට පුළුවන් අපි එක වර්ණ පරාසයකට තමයි සාමාන්‍යයෙන් යන්නේ නේද? එතකොට මේ කලර් එකේ මඩු එකක්, වැඩි එකක්, ඩාර්ක් එකක් ඔන්න වගේ. එතකොට අපිට පුළුවන් මෙන්න මේ color scale කියන plugin එක හරහා අපිට අදාළ බේස් වෙන කලර් එකක් select කරලා මෙන්න මේ color scale කියන එක උඩින් click කරාට පස්සේ මෙතන base color එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා scale mode කියන එක. scale mode කියන එකේදී තියෙනවා to white color, to black color and to complementary color and random color කියලා අපිට options හතරක් තියෙනවා. එතකොට මේකෙදි මෙන්න මේ to white color කියන එක දාලා මෙතනින් අපිට පාවිච්චි කරන්න පුළුවන් අපිට color strength එක කොච්චරක් ඕනද? ඒ කියන්නේ 0 ඉඳලා 10ට වෙනකම්. මෙතන අපි 5ක් දැම්මොත් 5ක් තමයි වැටෙන්නේ. ඉතින් මම මෙතන 10ක් දැනට තියලා මම මෙන්න මේ create කියන option එක පාවිච්චි කරනවා. එතකොට ඔයගලන්ට පේනවද? මෙන්න මේ විදිහට අපිට අර අපි දැන් මේ white එකට වෙනකම්. එතකොට මේ color එකේ ඉඳලා white එකට වෙනකම් යා වර්ණ පරාසයන් අපිට දීලා තියෙනවා. ඒ වගේම තමයි අපි ආයෙ ගත්තොත් එහෙම මෙතනදී to black color කියන එක දීලා ක්‍රියේට් කරොත් අන්න පේනවද මෙතන ඉඳලා black එකට යනකම් ඒගොල්ලෝ වර්ණ පාරාසයත් එක්ක අපිට පාවිච්චි කරන්න දීලා තියෙනවා. සහ ඊට පස්සේ අපි දැම්මොත් මෙතනදී තියෙනවා අපිට ඔප්ෂන් එකක් විදිහට complementary color කියන එක දාලා අපි මෙතන ක්‍රියේට් කරොත් එයා එක වර්ණ පරාසයන් වලට අදාළ colors ටිකක් දෙනවා. සහ ඒ වගේම තමයි අන්තිම ඔප්ෂන් එක විදිහට මේකේ තියෙනවා random color කියන ඔප්ෂන් එක.
රැන්ඩම් කලර් එකේදී අපිට එක මේකට අදාළව කලර්ස් එක්ක මේ විදිහට ලස්සනට මෙයා රැන්ඩම් විදිහට කලර්ස් දෙනවා. ඉතින් අපිට අපි ආර්ට් වර්ක් එකක් කරනවා නම් මොකක් හරි අපිට කැමති බටන්ස් වලදී අපිට ඕනම දෙයකදී මේව සිලෙක්ට් කරලා අපිට මේ කලර් එක නම් අවශ්‍ය වෙන්නේ මේක ෆිල් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ කලර් එක නම් අවශ්‍ය වෙන්නේ මේ කලර් එක ෆිල් කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අපේ පළවෙනි color scale කියන plugin එකත් එක්ක අපි වැඩ කරන්නේ. හරි. ඊට පස්සේ තවත් හොඳ මේව එකක් තමයි අපිට SVG icons හොයාගන්න ඕන නම් අපි සමහර වෙලාවට අපි කරන්නේ Google එකේ search කරලා ගන්න දේ. ඉතින් මෙන්න මේ icons for design කියන option එකට ගියාට පස්සේ මෙන්න මේ icons for design කියන එකේදී අපිට පුළුවන් මෙතන icon නම search කරන්න. අපි ගත්තොත් එහෙම cart කියලා search කරොත් එතකොට මෙතනදී මේ එක විදිහේ cards අපිට එනවා මෙයාගේ. අපි මේකක් අරගෙන click කරලා අපිට පුළුවන් මේ වගේ මෙයා ඇඳලා දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය ඕනම තැනකට ගෙනල්ලා මෙයාගේ scale එක ලොකු පොඩි කරලා ඉවර වෙලා ඊට පස්සේ මෙතන මේ fill color එක අවශ්‍ය නම් fill color එකක් අපිට වෙන color එකක් දෙන්න පුළුවන්. ඔය වගේ. ඉතින් අපිට මෙතනදී අපිට අවශ්‍යතාවය තියෙන ඕනම අපිට පාවිච්චි ගන්න පුළුවන් ඕනම icon එකක් අපිට මේගොල්ලන්ගෙන් ගන්න පුළුවන්. messenger icon එකක් හොය වෙන්න පුළුවන්. අපිට කැමති ඕනම විදිහේ icon එකක් මෙන්න මේ icons for design කියන plugin එකත් එක්ක අපිට පාවිච්චි කරලා ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. ඊට පස්සේ අපිට මේ plugin එකත් ඕගොල්ලෝ බලන්න තව මොනවද ඕගලන්ට තියෙන icons මොනවද ඔයාලට අවශ්‍ය ඕනම දෙයක් ගන්න පුළුවන්. right. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම මේකත් මම පොඩි ආසම කරන එකක් තමයි මෙන්න මේ wireframe කියන එක. මේ wireframe කියන එකේදී wireframe කියන එක ක්ලික් කරලා අපිට මේගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් විදිහට wireframes වගේක් දීලා තියෙනවා. හරි. එතකොට මෙතනදී අපිට සර්ච් කරලා කැමති විදිහකට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ wireframe කියන එකේදී අපිට දැන් හිතන්න අපි මොකක් හරි payment එකක් කරන UI එකක් තමයි හදන්නේ කියලා. ඉතින් එතකොට දැන් අපිට පුළුවන් මෙන්න මේ payment කියන එක ක්ලික් කරාට පස්සේ එයා ටික වෙලාවක් යනවා load වෙන්න. මෙන්න මෙතනදී අපිට එයා ගන්නට අපේ payment එකේ UI එකක් ওই විදියට අපිට හදලා දීලා තියෙනවා. හරි. ඒ වගේම තමයි මෙතනදී අපිට folders කියන එක උඩින් ක්ලික් කරලා පස්සේ sign up වලට අදාළව නම් අපිට sign up වලට අදාළ UI ගන්න පුළුවන් අපිට. ඔය වගේ ගන්නට හදාගන්න. ඉතින් අපිට පස්සේ ඕනේ නම් මේවා අපේ design එකේ විදියට අපිට වෙනස් කරන්න මේ හැම දෙයක්ම අපිට ලේසියෙන්ම වෙනස් කරන්න පුළුවන් කමක් තියෙනවා. අපිට colors පාවිච්චි කරන්න පුළුවන් ඔය වගේ අපිට කැමති theme එකකට. ඉතින් අපිට මේ අපිට text එක වුණත් වෙනස් කරන්න පුළුවන්. ඔය වගේ. ඉතින් ඔය විදිහට මෙයාගේ පහසුකමක් දීලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට sign up එකත් එක්ක නැත්නම් news feed ඔය කියන අපිට filter sketch ඔය වගේ ගොඩාක් UI අපිට දීලා තියෙනවා. ඉතින් අපිට කැමති UI එකක් මෙතනින් අරගෙන ඉවර වෙලා අපිට පුළුවන් custom කරලා අපිට හදා ගන්න පුළුවන් මෙන්න මේ wireframe කියන plugin එක පාවිච්චි කරලා. ඉතින් මේ wireframe කියන plugin එකත් එක්ක අපිට ඉතින් ගොඩාක් වැඩ ගන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ට ඒක තරම් පැහැදිලි වෙන්නේ නැති කියලා. මොකද අපිට කැමති UI එකක් කැමති විදිහකට ඕනම design එකක් අපිට custom කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝගේ දීලා තියෙන පහසුකම් එක්ක අපිට අපි මෙතනින් search කරලා කැමති විදිහකට අපිට ගන්න පුළුවන්. ඉතින් මේකෙත් ඔයගොල්ලෝ study කරලා බලන්න. දැන් මම මේ කියපුවට අමතරව contact pages අපිට ඕන තරම් මෙතනදී තියෙනවා පාවිච්චි කරන්න පුළුවන් විදිහ. හරි. ඊට පස්සේ ගත්තොත් එහෙම තව එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ undraw කියන plugin එක. මෙන්න මේ undraw කියන plugin එක අපි වැඩ කරනකොට මේකෙදි තියෙන illustration. අපිට පොඩි ඇඳලා තියෙන illustration තමයි මෙන්න මේ undraw කියලා මේ plugin එකත් එක්ක වැඩ ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි අපිට කරන්න තියෙන අපිට අවශ්‍ය මොකක්ද දැන් අපි මෙතන මොන හරි concept එකක් හදනවා නම් ඉතින් ඒකෙදි අපිට ඕන දෙයක් මෙතනින් select කරලා මෙයාව ඩබල් ක්ලික් කරාට පස්සේ මෙයා කියනවා copy කරන්න කියලා. ඉතින් මේක done කරලා ඉවර වෙලා right click කරලා අපිට පුළුවන් paste කියන option එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් control V කියන option එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙයාගේ අපි අදාළ drawing එකක් අරගෙන done කරලා paste කරොත් එහෙම ඉතින් ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන්. අපිට කැමති ඕනම දෙයක් මේක ලොකු පොඩි කරන්න පුළුවන්. මෙතන අපිට අවශ්‍යතාවයට අනුව අපේ colors වෙනස් කරන්න මේ හැම දෙයක්ම අපිට ඕනම දෙයක් කරන්න පුළුවන්. මේ ටික ඔක්කොම select කරලා අපිට colors වෙනස් කරන්න ඕනේ නම් අවශ්‍ය වෙනවා නම්
ඉතින් මේ කියන වගේ අපිට කැමති ඕනම විදිහකට අපිට මෙයාලගේ වෙනස්කම් කරන්න පුළුවන්. අපේ මේ අදාළ illustration එක ගත්තට පස්සේ undraw කියන plugin එකත් එක්ක. හරි. ඒ වගේම තමයි තව අපිට හොඳ ලස්සන මේ එකක් තියෙනවා. මෙන්න මේ quick mockup කියන option එක. මෙන්න මේ quick mockup කියන option එකට ආවට පස්සේ මෙයාගේ තියෙනවා elements සහ templates කියන options වර්ග දෙකක් තියෙනවා. ඉතින් මේකෙදි මෙන්න මේ අරකටත් වඩා ලේසි අපි අර කලින් මම කතා කරපු මේ wireframe කියන plugin එකටත් වඩා මෙන්න මේ quick mockup කියන එකේදී මේ අපිට දීලා තියෙනවා එක එක විදිහට templates. ඉතින් මේක mobile එකට අපිට අවශ්‍ය නම් mobile එකට හරියන විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි desktop view එකකට හරියන විදිහට අපිට ඕනේ නම් ගන්නත් පුළුවන්. මෙන්න මේ template කියන එකේදී අපිට පුළුවන් කැමති template එකක් select කරගන්න පුළුවන්. මේ වගේ කැමති template එකක් select කරගෙන අපි click කරොත් එහෙම අපිට මෙයාගේ හැදෙනවා පොඩ්ඩක් load වෙන්න වෙලා යනවා. පොඩි වෙලාවක් යනවා. ඉතින් ඔය විදිහට අපිට මෙයා හදලා දෙනවා. ඒ වගේම තමයි තව අපිට මෙතනදී පුළුවන් මෙන්න මේ back එක ගියාට පස්සේ pick up a theme කියන option එකට යන්න. ඉතින් මෙන්න මේ pick up a theme කියන එකේදී මේක අපි ගත්තොත් මේ විදිහට templates කියන එක පාවිච්චි කළොත් templates වර්ග අපිට දීලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ elements කියන එක අපිට පාවිච්චි කරලා අපිට පුළුවන් අදාළ theme එකත් එක්ක element එකක් ගන්න පුළුවන්. මේ විදිහට අපිට කැමති ඕනම විදිහකට අපිට theme එකක් හදාගන්න පුළුවන්. calendar එකක් ඕන නම් calendars ඔය වගේ අපිට එයාට අදාළ theme එකේ elements වර්ග elements ටික තමයි සම්පූර්ණයෙන්ම මෙතන තියෙන්නේ. ඉතින් මේ template එකත් එක්ක අදාළව අපිට ඕන නම් කෙලින්ම template එකක් use කරන්නත් පුළුවන්. template එකක් use කරලා ඉවර වෙලා අපිට අදාළ customize කරන්නත් පුළුවන්. ඉතින් ඔය කියන options දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ quick mockup කියන plugin එකත් එක්ක අපිට ගොඩක් වැඩ හොඳට කරගන්න පුළුවන්. ඉතින් පැහැදිලි ඇති ඔයගොල්ලන්ට මෙතනදී අපිට පුළුවන් ඕනම දෙයක් කරන්න. සහ ඉතින් මේකේ අපිට ඕනකමක් තියෙනවා නම් මොන හරි වෙනස්කම් කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ template එක අපිට හරි ලස්සනට මේගොල්ලෝ හදලා දීලා තියෙනවා. ඉතින් මේකට බලලා අපිට අපේ design එක මොකක් හරි තියෙනවා නම් මෙන්න මේ කැමති විදිහකට අරගෙන හදා ගන්න පුළුවන්. සහ ඒ වගේම තමයි අපි customize design එකක් කරා වුණත් අපිට මේවෙන් අරගෙන අපිට ඕන දෙයක් එහාට මෙහාට කරලා custom කරලා හදා ගැනීම කරන්න පුළුවන් මෙතනදී. ඒ වගේම තමයි තවත් අපිට plugin එකක් විදිහට කතා කරන්න පුළුවන් මෙන්න මේ humans illustrator කියන එක. මේකෙදි අපිට දීලා තියෙනවා පොඩි එක එක elements. ඒ කියන්නේ human elements තමයි illustration දීලා තියෙන්නේ. ඉතින් මේකෙදි අපිට පුළුවන් කැමති එකක් select කරලා අරගත්තට පස්සේ done. පොඩ්ඩක් මේක delete කරන්න. අරගත්තට පස්සේ අපිට paste කරන්න කැමති එකක් අපි අරගෙන select කරගන්නවා done කරා paste කරා. ඉතින් ඔය විදිහට අපිට ලස්සනට අපේ UI එක උනත් අපි මෙතනට ගිහිල්ලා ඊට පස්සේ ඒ වගේම මෙතනින් අපිට කලින් අපි කතා කරා වගේ quick mockup වලට ගිහිල්ලා ඉතින් අදාළ element එකක් අරගෙන අපිට මෙතනට ගිහිල්ලා අපිට icons ටික ගන්න පුළුවන් ඕනේ නම් ඒ වගේම තමයි අවසාන වශයෙන් මම කතා කරන්නම් ඔයගලන්ට ගොඩක් වටින එකක් වෙයි මෙන්න මේ අපි ගත්තොත් එහෙම photo splash කියන plugin එක. ඒකත් ගොඩාක් දෙනෙක් පාවිච්චි කරන plugin එකක් තමයි මෙන්න මේ photo splash කියලා කියන්නේ. මේ photo splash කියන එකට ආවට පස්සේ අපිට අදාළ box එකක් ඕනම එකක් හෝ දෙකක් තුනක් select කරලා අපිට මෙතනදී ගන්න පුළුවන් කැමති search කරලා අපිට කැමති illustration නැත්නම් images ටිකක් අපිට ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට අපි ගමු යා. ඔය වගේ tree කියලා මම search කරනවා. මේකෙදී මට මේක හරියන්නේ නැත්නම් මට අදාළ ඕන image එකක් select කරලා මේ වගේ select කරලා apply. දැන් මෙතන තුනයිනේ මම දාලා තියෙන්නේ. මේක apply කරාට පස්සේ
images ටික මෙතනට ලස්සනට apply වීමක් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය නම් මේ image එක අදාළ විදිහට අපිට positions කරලා ඉවර වෙලා ඕන දෙයක් කරන්න පුළුවන්. මෙතනදී scale කරන්න, scale out කරන්න ඔය කියන. ඉතින් අදට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන plugins ටික ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඒ ටිකත් එක්ක මම හිතනවා මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට වැඩිදුර මොන හරි දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය කරනවා වගේම මගේ personal social media වලට හරි කැමති එකකට මේ message එකක් දාලා අහන්න ඕනම දෙයක්. ඉතින් ඕනම එකක් අහන්න මට වෙලාවක් තිබ්බොත් මම අනිවාර්යයෙන්ම මගෙන් අහලා තියෙන හැමෝටම මම උදව් කරනවා. එහෙනම් අපි ඊළඟට අලුත් පාඩමකින් හම්බ වෙමු. මේකේ මොන හරි දේවල් තියෙනවා නම් ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මොන හරි දෙයක් දැනගන්න ඕනේ නම් කමෙන්ට් එකක් හරි නැත්නම් මට පර්සනල් හරි මැසේජ් එකක් දාන්න. මම කියලා දෙන්න පුළුවන් කමක් තියෙන ඕනම වෙලාවක මම කියලා දෙනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ඔයාලා මගේ තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලට වැඩක් වෙයි කියලා හිතනවා නම් subscribe කරන්න. ඒ වගේම තමයි කලින් UI design ගැන බලපු නැති කට්ටිය ඉන්නවනම් මගේ playlist එකට ගිහිල්ලා බලන්න. එහෙනම් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. සුබ දවසක් ඔයගොල්ලන්ට.